මීළඟට අපි කතා කරන්නේ මෙහෙයුම් උපාය මාර්ග පිළිබඳව මෙහෙයුම් කළමනාකරන විෂය යටතේ. right. එතකොට මේ තිරසාර කියලා කියන වචනේ තේරුම මොකක්ද? සාමාන්‍යයෙන් ඔයත් තිරසාර කියන එක අහලා තියෙන්නේ කොහෙද? අපි මේ තිරසාර මෙහෙයුම් මා සැපයුම් දායම උපාය මාර්ග සමහර වෙලාවට අපිට කෘෂිකර්මයේදී අහලා තියෙනවා, දේශපාලනයේදී අහලා තියෙනවා. ඊට පස්සේ තව ව්‍යාපාර ශිෂ්‍ය සමහර සාකච්ඡාවල මේ තිරසාර කියන වචනේ අපිට හුරු පුරුදු එකක්. එතකොට තිරසාර මෙහෙයුම් සහ සැපයුම් දාම උපාය මාර්ග කියලා කියනවා. එතකොට ආයතනයක හිමිකරුවම් සඳහා වටිනාකමක් නිර්මාණය කිරීමට සහ පවත්වා ගැනීමට අදහස් කරන්නේ කෙසේද යන්න උපාය මාර්ග වලින් විස්තර කරන්න ඕන. එතකොට ආයතනයක් තියෙන්නේ අනිවාර්යයෙන්ම මේ හිමිකරුවන් සහ ඔවුන් ආශ්‍රිතව සිදු කෙරෙන කටයුතු. අපි ගත්තොත් එහෙම මේ විශේෂයෙන්ම මේ ආයතනයකට ආයෝජනය කරන්නේ ආයතනයක් පිහිටවන්න ආයෝජනය කරන්නේ මේ අපි කියන උපාය මාර්ගත් ඒ කියන්නේ ආයතනයක යම් කිසි වටිනාකමක් අනිවාර්යයෙන්ම ලැබෙන්න ඕනේ. කියන්නේ ආයෝජනය කරන දෙයට ප්‍රතිලාභයක් තිබිය යුතුමයි. ප්‍රතිලාභයක් බලාපොරොත්තුෙන් තමයි සෑම කෙනෙක්ම ආයතනයක ආයෝජනය කිරීම සිද්ධ කරන්නේ. එතකොට ඒ කියන්නේ ව්‍යාපාරිකයෙක් විදිහට ගත්තම මේ ආයතනයේ ආයෝජනය කිරීමත් සැලකිය යුතු මට්ටමකින් තියෙන්න ඕන සහ ඒ සඳහා අවශ්‍ය ප්‍රතිලාභ අනිවාර්යයෙන්ම සඳහන් වීම ඉතා වැදගත්. එතකොට ප්‍රතිලාභ තියෙන කොයි ආකාරයෙන්ද ඒ ප්‍රතිලාභ වලට යන ආකාරය. ඒ කියන්නේ ක්‍රියාකාරකම් සමූහය තමයි අපි මේ උපාය මාර්ග කියලා හඳුන්වලා තියෙන්නේ. එතකොට ඒකෙදි මේ උපාය මාර්ග වලට යද්දී මේ ආයතනයක කොයි විදිහේ වටිනාකමක් දෙනවද කියලා අපි තීරණය කරද්දී මේ විශේෂයෙන්ම තිරසාර භාවය කියන එකත් සැලකිල්ලට ගන්න. හරි. එතකොට තිරසාර භාවය කියලා කියන්නේ මොකද්ද? තිරසාර භාවය කියලා කියන්නේ මොකද්ද? තිරසාර භාවය යනු අනාගත පරපුරට ඔවුන්ගේ අවශ්‍යතා සපුරාලීමට ඇති හැකියාව අවහිර නොකර වර්තමානයේ අවශ්‍යතා සම්පූර්ණ කිරීම. Right? In English, we are explaining the sustainability. So the sustainability means we are utilizing the resources to satisfy current needs and wants while without compromising the future needs and wants. අනාගතයේ අවශ්‍යතාව වන සපුරාලීමට හැකියාව අවහිර කරන්නේ නැතුව වර්තමානයේ අවශ්‍යතාව වන සපුරාලීම තමයි අපි කියන්නේ මේ sustainability. එහෙම නැත්නම් තිරසාර භාවය කියලා කියන්නේ. තිරසාර සංවර්ධනය, තිරසාර කෘෂිකර්මය, ඊට පස්සේ තිරසාර මානව පැවැත්ම, ඔය කියන එක එක විශේෂ තිරසාර මෙහෙයුම්, ඊට පස්සේ ඔයාලා අහලා ඇති මේ green consumption කියලා. කියන පරිසර හිතකාමී බව කොයි විදියටද හැදෙන්න ඕනේ. එතකොට ඔය කියන හැම දෙයකින්ම මේ කටයුත්ත සම්පූර්ණ වෙලා තියෙනවා. එතකොට ආයතනයක ආයෝජනය කිරීමට right ආයෝජනය සිද්ධ කරන අයට අපි කියන කොටස් හිමියෝ කියලා. ඊට පස්සේ ආයතනයේට ඍජුව හරි වක්‍රම හරි බැරපෑම් කළ හැකි අය අපි අඳුර ගන්නවා සංවිධාන කියලා. ඒ කියන්නේ මේ පාර්ශවකරුවන් කියලා. right මට කීපයයි තියෙන පාර්ශවකරුවන් වර්ග කීපයකුත් තියෙනවා අපි අඳුර ගන්න. අපිට සමාජයට පාලනය කළ හැකි පාර්ශවකරුවන්, පාලනය කළ නොහැකි පාර්ශවකරුවන් කියලා හඳුන්වනවා. ඉක්මනින් දාන chat එකේ උදාහරණ මොනවද කියලා. සමහර තැන්වල ඔක කියනවා අභ්‍යන්තර පරිසරය, බාහිර පරිසරය කියලා. so අපි ගත්තොත් මේ පාර්ශවකරුවන් කියලා අපි අඳුරගන්නේ
අපිට පාලනය කළ හැකි සමහරට පාලනය කර නොහැකි කියලා කියනවා. සමහරට වක්‍රව බලපෑම් කරන අය කියලා කියනවා. අපේ පාරිභෝගික පිරිස ඊට පස්සේ ආයෝජකයන් සංවිධානය අභ්‍යන්තර සේවකයන් right ඊට පස්සේ සිවිල් සංවිධාන ඒ කියන්නේ අපිට සමහරට අපේ වටපිටාව ඉන්න අය ආයතන වටපිටාව ඉන්න අය සහ සමාජයේ ඉන්න අය ආයතන වෙනුවෙන් රැඳියාවක් දක්වන අය දැන් අපි ගත්තොත් එහෙම අපි දැන් හිතන්නකෝ අපි පාවිච්චි කරන්නේ ඩයලොග් මොබිටෙල් වගේ සිම් වෙන්න පුළුවන්. හැබැයි එයාටෙල් හච් ඔය වගේ දේවල් වල සමාජය වෙනුවෙන් කරන දේවල් අපි අඳුර ගන්නවා සමාජයට හිතකර අහිතකර විදිහට. ඒ වගේමයි තරඟකාරයෝ. අපේ ආයතනයේ විදිහට ගත්තොත් තරඟකාරයෝ තම කිසි පාර්ශවක. ඒ කියන්නේ අපේ ආයතනයේ හානියක් වෙන දෙයක් කරන්නේ නැති වෙයි කියලා අපි විශ්වාස කරනවා. right? ඒතර ඔය වගේ ගත්තොත් නීතිය, පරිසරය ඔය කියන ගොඩාක් අය right? ඊට පස්සේ අපි මේකේ ප්‍රධාන පැතිකඩයන් තුනක් අපි අඳුර ගන්නවා. economic prosperity, social responsibility and the environmental stewardship. right? මේකට කියනවා the triple bottom line. පැතිකඩ තුනක මේ කාර්යය කියන්නේ පැතිකඩ තුනක් මේකෙදී ආවරණය කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ මිනිසුන්, පෘථුවිය සහ ලාභය කියන හැමදේම අපි සැලකිල්ලට භාජනය කරනවා. එතකොට මිනිසුන්, පෘථුවිය සහ ලාභය. එතකොට ඉකොනොමික් ප්‍රොස්පෙරිටි කියලා කියන්නේ මේ අපි කියන්නේ මේ ආර්ථික වශයෙන් අපිට තියෙන වැදගත්කම තමයි ආර්ථිකමය විදිහට මේකේ ආයතනයක්, ඒ කියන්නේ අපි ආයෝජනය කරන මුදලට ප්‍රතිලාභයක් ලැබෙනවා. හරි. ඊට පස්සේ තව අපේ ආයෝජන වලින් රටට ප්‍රතිලාභයක් ලැබෙනවා. what is in return, right? ඊළඟට අපේ මේ ආයතනයෙන් මේ ආර්ථික වශයෙන් තියෙන වැදගත්කම් වගේ එම සමාජීය වශයෙන් උත් ඒ කියන්නේ ආර්ථිකයට පිටුවහලක් ලැබෙනවා. ඒ කියන්නේ මිනිස්සුන්ගේ ආර්ථික තත්ත්වයේ ගුණාත්මක තත්ත්වය වැඩි කරන්න අපේ ආයතනයෙන් මොන වගේ දෙයක්ද වෙන්නේ. ඒක තමයි ආර්ථිකමය සාධක විදිහට අපි ගත්තොත් කියන්නේ. ඊට පස්සේ social responsibility කියලා අපි කියනවා. social responsibility. සමාජීයමය විදිහට අපි යුතුයකම් ඉෂ්ට කරනවාද ඒ යුතුයකම් සහ ඒහා සම්බන්ධව කටයුතු කොයි විදිහටද තියෙන්නේ කියලා බලන්න. ඊළඟට ඒ කියන්නේ සමාජීය වශයෙන් කියන්නේ සමාජයට හානියක් වෙන්නත් බෑ. ඒ කියන්නේ සමාජීය වශයෙන් මිනිස්සුන්ගේ ජීවන තත්ත්වය උදව් මේ ආරක්ෂා වෙන්න ඕන. ඊට පස්සේ ශ්‍රම වෙළඳපොළට හානියක් වෙන්න ඕන. ඊට පස්සේ ළමා ශ්‍රමය ගැන සැලකිලිමත් වෙන්න ඕන. ඊට පස්සේ සමාජයේ ගොඩනැගෙන්න අපේ ආයතනය මොන වගේ දෙයක්ද කරන්නේ. ඔය කියන දේවල් අපි ඉතා වැදගත් කොට සැලකිල්ලට භාජනය කරනවා. ඊළඟට ගත්තොත් එහෙම environmental stewardship. green කියලා දැන් ඇවිල්ලා තියෙන concept එක. right? ඔයා දන්නවද මේ හරිත කියන සංකල්පය මොකක්ද කියලා? හරිත. හරිත සංකල්පය කියලා කියන්නේ මොකක්ද? හරිත සංකල්පය කියලා කියන්නේ අපි කියන වගේ තිරසාර වර්ගය තමයි. කියන්නේ පාරිසරික පරිසරික හානියක් නොවන විදිහට. හරිත සංකල්පය යටතේ අපි පාවිච්චි වෙන ඒවා ගත්තොත් එහෙම පොලිතින් භාවිතය බිඳෝ කිරීම නැති කිරීම. පේපර් වේස්ට් එක නැති කරන. ඊට පස්සේ ඒ කියන්නේ පරිසරයෙන්ම උපදින දේවල් නැවත පරිසරයට හානියක් නොවෙන්න ආපහු යවනවා. ඒක ඉතා වැදගත් වෙනවා ආර්ථික වශයෙන් විදිහට ගත්තම ව්‍යාපාරයට වෙනස්ම ඇල්මක්.
කියන්නේ සමහර ආයතන තියෙනවා මේ හරිත සංකල්පය ගොඩනැගීම මතම ඒගොල්ලොන්ගේ රැඳියාව පවත්වාගෙන යනවා. right? සමහරු green කියලා තමයි ඒක කියන්නේ. freshness, green, නැවුම් බව, හරිත බව. ඒ දේවල් තමයි ඒගොල්ලොන්ගේ මේ ප්‍රධාන භූමිකාව විදිහට ඒගොල්ලෝ පෙන්නන. හරි? එතකොට මේ සමාජ වගකීම, ආර්ථික සමෘද්ධිය සහ පාරිසරික භාරකාරත්වය. social responsibility කියන එක ශ්‍රම, ප්‍රජා සහ කලාප සඳහා ව්‍යාපාර භාවිතන්, ළමා ශ්‍රමය මං ඔයාලට කියලා දුන්නා වගේ සාධාරණ වැටුප් ගෙවියන්න ඕන. ඊට පස්සේ ආරක්ෂිත සේවා පරිසරයක් පවත්වාගෙන යන්න ඕන. ඊට පස්සේ වැඩ කළ හැකි වේලාවන්, ඊට පස්සේ වැඩ කළ හැකි පරිසරයක්, විශේෂයෙන්ම ඔය මේ සැනිටරි කියලා අපි කියනවා මේ ටිකක් ඔය මේ ශනීප ආරක්ෂාව සම්බන්ධයෙන්. හරි? සැලකිල්ලට ගත්තම සමහර ආයතන වල ඒ සනීප ආරක්ෂාව පිළිබඳ ලොකු සැලකිල්ලක් නැහැ. මිනිස්සුන්ට කන්න තැනක් නැහැ. හදිස්සියට වතුර එකක් බොන්න, තේ එකක් බොන්න, පිරිසිදු ජලය, ඒ කියන දේවල් මේ හැම ආයතනෙම යහපත් ලෙස දකින්න අපිට නැහැ. ඒ නිසා මේ සංකල්පය ඉතා වැදගත්. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම මේ ආර්ථික සමෘද්ධිය ආයෝජනය සඳහා තරගකාරී ප්‍රතිලාභ සහ කොටස් මිලදී ගැනීම වෙනුවෙන් මූල්‍ය උපකරණ හරහා ප්‍රාග්ධනය සපයන කොටස් හිමියන්ට වන්දි කියන්නේ මෙතන ප්‍රතිලාභ වගේ ගෙවන එක අපි යහපත්ම විදියට කරනවා. එහෙම නැති වුණොත් එහෙම මේ ආර්ථික සමෘද්ධිය ඇති වෙන්නේ නැහැ. ඒ වගේමයි ආර්ථික සමෘද්ධියට තව එකක් තමයි යහපත් ලෙස සේවකයන්ට වැටුප් ගෙවන එක. අපි ප්‍රතිලාභ ලබා ගන්නවා තමයි ඒ වගේම එයාලට අවශ්‍ය වැටුප්. ඒ කියන්නේ සාමාන්‍ය ව්‍යාපාරයක් ආරම්භ කරන්න යද්දී යන ප්‍රශ්නයක් තියෙනවා. ඔබ මෙම ව්‍යාපාරයේ මගින් කොපමණ රැකියා ප්‍රමාණයක් ජනිත කරන්නට බලාපොරොත්තු වන්නේද? Right? Through these job opportunities or the business plan, how many job opportunities that you are creating to the economy? So those kind of questions are asking. ඒ වගේ ප්‍රශ්න තමයි අහන්නේ. Right? So when you consider that one, right, economic benefits of the society. එක්කෙනෙක් රැකියාවක් කරන එක එක්කෙනෙක්ට රැකියාවක් දීම මගින් සමාජයට කොච්චර සේවයක් ඉෂ්ට කරනවා. So those kind of things you are definitely have to mention. Right? ඔයා මේක සාමාන්‍යයෙන් exam papers වල අහන ප්‍රශ්නයක්. right? විභාගයේදී අහන ප්‍රශ්නයක්. එතකොට ඔයා අනිවාර්යයෙන්ම මේ ආර්ථික සමෘද්ධිය සහ ආයෝජනය සඳහා ප්‍රතිලාභ කියන එක අනිවාර්යයෙන්ම සැලකිලිමත් විය යුතුයි. ඒ වගේමයි පාරිසරික භාරකාරත්වය. right? පරිසරය ආරක්ෂා කිරීම යහපත්ම ආකාරයෙන් ඉෂ්ට කරන්න ඕන. හරි? ඒක අනිවාර්යයෙන්ම කළ යුතු දෙයක්. එතකොට මේ පාරිසරික භාරකාරත්වය පරිසරය පිළිබඳව උපාය මාර්ග විදිහට මේ පරිසරය කියන එක රකින්න එක පරිසරය රකින්න එක ඉතා වැදගත් විදිහට සලකලා කරගෙන යන ව්‍යාපාර මොනවද? අපි පරිසරය කියන එක මාර විදිහට රකින්නවා. right? පරිසරයට හානියක් වෙන්නේම නැහැ. පරිසරය රකින්න එක පරිසරයට සැලකිල්ලක් දක්වන එක තමයි අපේ උපාය මාර්ග කියලා. එහෙම කරගෙන යන ව්‍යාපාර මොනවද? මේ පාරිසරික භාරකාරීත්වය පිළිබඳව අපි ගත්තොත් එහෙම අපි අවධානය යොමු කරන දේවල් කීපයක් තියෙනවා. තැන් කීපයක්. සමහර ආයතන වලට මේ පරිසර සහතික කියන එක අනිවාර්යම කරනවා. ඒක අනිවාර්ය සහතිකය. දැන් අපි උදාහරණයක් ගත්තොත් එහෙම extractions කියලා තියෙනවා. ඒ කියන්නේ පරිසරයේ තියෙන දේවල්, ඒ කියන්නේ ස්වභාවික පරිසරයේ තියෙන දේවල්
ගොඩ ගැනීම කරන අය. ඒ කියන්නේ එකෙන් ගන්න අය. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම වැලි ගොඩ දාන්න. ගල් කුරි හරි ඒ වගේ කරන අයට ඒ කියන්නේ ඔය හුඟක් කන්ස්ට්‍රක්ෂන් ෆීල්ඩ් එකට හුඟක් මෙටීරියල්ස් සප්ලයි කරන අය. ඒ කියන්නේ අමුද්‍රව්‍ය සපයන අයට මේ සහතිකය ලබා ගත යුතුයි. එතකොට ඒක පරිසරික බාරිකාරීත්වය වෙන්නේ නැහැ. හැබැයි පරිසර කටයුතු පිළිබඳ පරිසරය ආරක්ෂා කරගෙන පරිසරයට හානියක් නොවන විදිහට ව්‍යාපාර කටයුතු කරගෙන යාම තමයි මේ පාරිසරික බාරකාරීත්වය කියලා හඳුන්වලා තියෙන්නේ. එතකොට මේකට සමහර වෙලාවට සමහර අය මේ ග්‍රීන් කියන concept එක දාගෙන තියෙනවා. එතකොට ග්‍රීන් කියන එකෙන් අපිට ලොකු benefit එකක් සමාජයට ගන්න පුළුවන්. මේකෙන් තිරසාර භාවය අරමුණු වෙලා තියෙනවා. එතකොට මෙහෙයුම් සහ සැපයුම් දාම උපාය මාර්ග විදිහට ගත්තොත් එහෙම සමාගමක සම්පත් භාවිතා කිරීමේ පුළුල් ප්‍රතිපත්තිය. මොන වගේ සම්පත්ද කොයි ආකාරයෙන්ද අපි පාවිච්චි කරන්නේ? මේ හැමදේම මේ උපාය මාර්ග සමග ඒකාබද්ධ කරලා තියෙනවා. right? ඒ කියන්නේ සමහර ආයතන වල green freshness කියන දේවල් ඇඩ්වර්ටයිස්මන්ට් වල යනවා. අපි ගත්තොත් ඇඩ්ස් වල තියෙනවා. අපි දන්න ආයතන වල මේ ඇඩ්ස් වල ඒක තියෙනවා. හැබැයි ගන්න ගියාට පස්සේ සමහර වෙලාවට තියෙන්නේ එහෙම ෆ්‍රෙෂ් නෑ. සමහරට ඔය කුණු වෙච්ච පළතුරු එහෙම සමහර ඒ වගේ ඕන තරම් අපිට දකින්න පුළුවන්. උදාහරණයක් විදිහට කීල්ස් එක ගත්තොත් ෆ්‍රෙෂ්නස් කියන තීම් එක ගියට ඒකේ හැම එළවලුවක්ම පළතුරක්ම එහෙම ෆ්‍රෙෂ් නෑ. right? එතකොට ඔය වගේ අපි සැලකිල්ලක් දක්වන්න ඕන. උදාහරණයක් විදිහට ඉහළ මට්ටමේ ආයතනික උපාය මාර්ග පරිසරය හා සමාජ වගකීම් සම්බන්ධ අරමුණ ඇතුළත් නම් මෙහෙයුම් කටයුතු කරත්. දැන් කියන්නකෝ ආයතනයේ මූලික අරමුණ. right? දැන් අපි ගත්තොත් එහෙම කමර්ෂල් ක්‍රෙඩිට් එක ඇඩ්වර්ටයිස්මන්ට් යන්නේ මනුදම් පෙරටු මූල්‍ය සමාගම කියලා. කියන්නේ මනුස්සකම තමයි අපි මේන්ම උපාය මාර්ගය වෙන්නේ අරමුණ වෙන්නේ කියලා යන්නේ. හැබැයි අපි කීයට හරි ඒ කියන්නේ අපි ආයතනයේට එන සේවකයන්ට ඒ කියන්නේ ආයතනයේ සේවකයන් හෝ පාරිභෝගිකයන්ට මේ මනුස්සකමක් නැතුව සැලකුවොත් එහෙම මේක විහිළුවට හාස්‍යයට ලක් වෙනවා. ඒ නිසා මේ අපේ ආයතනයේ ප්‍රධාන උපාය මාර්ගය අපේ මෙහෙයුම් කටයුතු වලදී එදිනෙදා කටයුතු වලදී දැනගෙන අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. ඒකයි සමහර ආයතන වල මෙහෙයුම් මොකද්ද අපේ අරමුණු ඊට පස්සේ ඉලක්ක පරමාර්ථ ඔය හැම දෙයක් බෝඩ් එක ගහලා තියෙන්නේ. නිතරම කියවලා ඒක මතක් වෙනවා. සමහර ආයතන වල නම් තියෙනවා ඒක කියවනවත් දන්නේ. හැබැයි ප්‍රායෝගිකව ගත්තොත් ඒ අරමුණෙන් තමයි ඒක තියෙන්නේ. මෙහෙයුම් සහ දාම උපාය මාර්ග කෙරෙහි ප්‍රධාන අවධානය යොමු කරන්නේ මෙහෙයුම් කාර්යක්ෂමතාවය පවත්වාගෙන යන්න. එතකොට මෙහෙයුම් කාර්යක්ෂමව කොහොමද තියන් ඉන්නේ කියන එකට හොඳම උපාය මාර්ගය අපි පාවිච්චි කරනවා. සමහර වෙලාවට මෙහෙයුම් කාර්යක්ෂමතාවය සහ සඵලදායීතාවය අවම පිළිවෙලකින් උපාය මාර්ගික ප්‍රමුඛතාව වඩාත් හොඳින් ක්‍රියාවට නංවනවා. ඒ කියන්නේ අපි හරි දේ කරන්නත් ඕන අවම පිළිවෙලකින් යන්නත් ඕන. එතකොට මේ දෙකම ගැබ් වෙලා තියෙන්නේ. මේ දෙකම අන්තර්ගත වෙන්නේ මේ මෙහෙයුම් සහ සැපයුම් දාම කියන කාර්යය තුළ. හරි. එතකොට මේ පිළිබඳව අවබෝධය ලබා ගැනීම ඉතා වැදගත්. ඊට පස්සේ මේ උපාය මාර්ග කියන එක අපිට එක එක ලෙවල් වලින් කියන්නේ එක එක මට්ටමින් අපිට ලැබෙනවා. ආයතනික මට්ටමින් ව්‍යාපාර මට්ටමින් ඒ කියන්නේ කෝපරේට් ලෙවල් බිස්නස් ලෙවල් කියලා. සමහර කෝපරේට්ස් වලට ඒ කියන්නේ අපි කියන්නේ ආයතනික වලට ආයතන සමූහ ව්‍යාපාර කියලා තියෙනවා. ඒවට තියෙන විවිධ ව්‍යාපාර වර්ග. අපි කියමු ඇඟලුම් ශාස්ත්‍රය වෙන්න පුළුවන්, ප්‍රවාහන ශාස්ත්‍රය වෙන්න පුළුවන්, මූල්‍ය ශාස්ත්‍රය වෙන්න පුළුවන්. ඔය හැම පැත්තකම ආයෝජනය කරපු ව්‍යාපාර ගොඩක් තියෙනවා. අපි ගත්තොත් ඔය EAP එක. ඊට ජෝන් කීල්ස් එක. හරි. ඊට පස්සේ කාගේල්ස් ගෲප් එක.
කාගේස්ලගේ තියෙනවා මැජික් තියෙනවා කාගේ සුපර් මාකට් තියෙනවා කාගේස් බෑන්ක් කියලා තියෙනවා කාගේස් ඇග්‍රි කියලා තියෙනවා රයිට් මේ එක එක පැතිවල ඒවා තියෙනවා එතකොට ඒ ව්‍යාපාර ශේෂ්ත්‍ර වලට තියෙන ඒ අරමුණු දැන් කාගේස් ඇග්‍රි කියලා කිව්වොත් ඒගොල්ලන්ට තියෙන්නේ හොඳම ආකාරයේ මේ පළතුරු එළවලු නිෂ්පාදනය කරන එක හැබැයි යාළගේ තියෙන මැජික් කියන අයිස්ක්‍රීම් එකට ගත්තොත් හොඳම රසවත්ම අයිස්ක්‍රීම් එක හදන එක යාළට තියෙන්නේ. ශ්‍රිත මට්ටමේ කියලා කියන්නේ ඒ ව්‍යාපාරයට අදාළ ශ්‍රිත තියෙනවා. අලෙවිකරණය, මූල්‍ය මේ ඒවත් වැඩ කරන්න ඕන අර ආයතනික මට්ටමේ අරමුණු පරමාර්ථත් එක්ක. ඊළඟට මෙහෙයුම් කටයුතු කියලා දෙනවා. එතකොට මෙහෙයුම් කටයුතු වල අපි කියනවා නම් මෙහෙයුම් කටයුතු සිද්ධ වෙන්න ඕන අපේ සේවකයෝට හොඳට සැලකමු. දැන් අපි ගත්තොත් එහෙම ඔය රිචඩ් බ්‍රැන්සන් කියලා ලෝක ප්‍රසිද්ධ ව්‍යාපාරිකයෙක් කියන වර්ජින් ගෲප් කියලා එයාගේ තියෙන. එතකොට එයාගේ අරමුණ තමයි මම සේවකයන්ට සැලකෙනවා. සේවකයෝ මගේ පාරිභෝගිකයන්ව හොඳ ආදරෙන් බලාගයි කියලා. අන්න එතකොට එයා හැම වෙලාවෙම මේ ආයතනික මට්ටමේ තීරණේ ඉඳන් මෙහෙයුම් මට්ටම දක්වා එයාගේ සේවකයන්ට හොඳට සැලකෙන එක තමයි අරමුණු කරගන්නේ. Mass Holding, Haley's Group, John Keels, Richard Pearis, David Pearis, Arpico, Browns, LOLC, Mass Holdings, Abdullah Group of Companies, yes, Hemas, Abans, John Keels, EAP was there. Ah, yes, okay. Right. So those kind of examples we can get. Thank you very much for the answers. And yeah. Then මෙහෙයුම් කළමනාකරණය සහ සැපයුම් දාම උපාය. මෙහෙයුම් සැපයුම් දාම උපාය ආර්ථික ආයතනික මට්ටමේ අරමුණු සහ මෙහෙයුම් අරමුණු සම්බන්ධීකරණය කරන සැලසුම් ක්‍රියාවලිය. එතකොට මේ මෙහෙයුම් සහ සැපයුම් දාම උපාය. ඒ කියන්නේ අපි සප්ලයි චේන් එක කොහොමද කරන්නේ? ඊට පස්සේ මෙහෙයුම් කටයුතු කොහොමද සිද්ධ කරන්නේ කියන එක මේ දෙකේදිම වැදගත් වෙනවා. ඒ කියන්නේ මේක අපි නිකන් හිතන්න ඉහළ මට්ටමේ ගන්න තීරණයක් පහළ මට්ටම දක්වාම යන්නේ කොහොමද කියලා. දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් ලංකාවේ තෙල් පරිභෝජනයේ සීමා කරන්න ලංකාවේ ජාතික ප්‍රතිපත්තියක් විදිහට අරගෙන තියෙනවා. ඊට පස්සේ මෙහෙයුම් කටයුතු විදිහට ඇවිල්ලා තියෙන QR එකක්. ඒතර මේ QR එක කියන එක ලොකු හොඳ සොලියුෂන් එකක් නෙවෙයි. කීයටවත් ඒක අපිට ඇක්සෙප්ට් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. හැබැයි පරිභෝජනයේ සීමා කිරීමේ අවශ්‍යතාවයක් රජයට දැනලා තියෙනවා. අවසාන මෙහෙයුම් කටයුත්ත ඒ කියන්නේ පාරිභෝගිකයාට අවශ්‍ය තෙල් ප්‍රමාණය තීරණය කිරීමත් රජය විසින් සිද්ධ කරලා ඊට අදාළව කටයුතු කරලා තියෙනවා. එතකොට ඉහළ මට්ටමේ ඉඳන් පහළ මට්ටමට එනකම්ම ඒ අරමුණ වෙනුවෙන් කටයුතු සම්පාදනය වෙලා තියෙනවා. මේකේ හොඳ කනෙක්ටිවිටි එකක් තියෙනවා. ඒ කියන්නේ හොඳම විකල්පේ නොවුනත් සම්බන්ධීකරණයේ පැත්තෙන් ගිහිල්ලා තියෙනවා. හැබැයි සමහර වෙලාවට ඒ තෙල් ගහන කට්ටියට අපි නිකන් උපකල්පනයක් කරමු තෙල් ගහන කට්ටියට රුපියල් 500ක් විතර දුන්නම් QR එක නැතුව ෆුල් ටැංක් ගහලා දෙනවා. අන්න එතකොට මේ මෙහෙයුම් කරන දේ අර අපි ඇත්තටම සිද්ධ වෙන දේත් එක්ක ගැළපීමක් නැති වෙනවා. එතකොට ආයතනික මට්ටමින් ඒකට ගැටලුවක් ඇති වෙනවා. එතකොට මේ ආකාරයෙන් සම්බන්ධීකරණය ඇතිවීම සහ නැතිවීම right අපි අනිවාර්යයෙන්ම සැලකිල්ලට භාජනය කළ යුතුයි. සමාගමක මෙහෙයුම් සහ සැපයුම් දාම හැකියාවන් සමාගමේ ගනුදෙනු කරනවන්ගේ වෙනස් වන ඉල්ලුමට හෝ භාණ්ඩවල අවශ්‍යතාවයට අනුවර්තනය වීමට හැකිවන ලෙස පැවතෙන. එතකොට වර්තමානයේ ගත්තොත් එහෙම අපිට හුඟක් මේ ඉම්පෝර්ට් බැරියර්ස් කියලා. ඒ කියන්නේ ඇනවුම් කිරීමේදී ගැටලු රාශියකට මුහුණ පාලා තියෙනවා. එතකොට අපි මේ භාණ්ඩ හිඟවලට මුහුණ දෙනවා. එතකොට ආයතනයේ අරමුණු හැමදාම සේවකයන්ට යහපත් ලෙස සැලකීම. දැන් නිකන් හිතන්නකෝ මේ මට මතකයි බැංකුව හරි මූල්‍යායතනයක් හරි තිබ්බ මේ ඔබේ ජය අපේ පැතුමයි කියලා. හැබැයි ඇත්තටම ගත්තොත් එහෙම ලෝන් රේට්ස් වැඩි කරලා තියෙනවා 30ක් විතර වෙනකම්. අඩුම 25ක් විතර වෙනකම්. ඒ කියන්නේ
ලෝන් එකක් ගන්න මිනිස්සෙක්, ඒ කියන්නේ ණයක් ගන්න මිනිස්සෙක් අවුරුදු 4කට අඩු කාලයක් ඇතුළත ගෙවන්න වෙලා තියෙනවා තමන් ගත්ත ණය මුදල වගේම මුදලක් අදාළ බැංකුවට. මේක ලොකු ඛේද වාචකයක්. එතකොට මේ මෙහෙයුම් හා සැපයුම් දාම උපාය මාර්ග අපි අර ආයතනික මට්ටමේ ලස්සන ලයින් එකක් ලියන තෝරන දේ ඇත්තටම මිනිසුන්ට පාරිභෝගිකයන් වෙනුවෙන් වෙන්නේ නැහැ. අන්න ඒක ගැටලුවක්. ඒක විශාල වශයෙන් ගැටලුවක්. ඒ නිසා මේ අපි ඒ normally we are saying but we have to consider what we offer and what we are delivering, what we are promising and what we are delivering. අපි පොරොන්දු වෙන දේ පාරිභෝගිකයන්ට දුන්නේ නැත්නම් එතන ගැටලුවක් ඇති වෙනවා. ආයතනික උපාය මාර්ග ක්‍රියාත්මක වන්නේ මෙහෙයුම් සහ සැපයුම් දාම කළමනාකරණය මගින්. සමාගමේ සාර්ථකත්වය සඳහා මේ බිම් මට්ටමේ මෙහෙයුම් ඉතා වැදගත් වෙනවා. එතකොට ආයතනික සාර්ථකත්වය වෙනුවෙන් බිම් මට්ටමේ ඉඳන්ම තියෙන එක. අපි හොඳ සුපර් මාකට් එකක් දාගන්නවා අපේ ලොකු පාරිභෝගික පිරිසක් හොඳ පිරිසක් එයි කියලා. හැබැයි අපි කාර් පාක් ෆැසිලිටිස් දෙන්නේ නැහැ. හරි. අපේ වාහන නතර කරලා ගිය ගමන් හොරකම් කරනවා. අන්න එතකොට පාරිභෝගික පිරිස අධෛර්යමත් වෙනවා. හරි. අන්න ඔය වගේ දේවල් අපි අනිවාර්යයෙන්ම සැලකිලිමත් යුතු දේවල්. ඊට පස්සේ අපේ මේ තරඟකාරීත්ව මානයන් කියලා තියෙනවා. right? Dimensions of competition. මේකට කියන්නේ තරඟකාරීත්ව මානයන් කියලා. එතකොට මේකෙදි ගත්තොත් එහෙම මේ කොකාකෝලා කියන එක ඒගොල්ලෝ මේ හුඟක් quality එක කියන එක maintain කරනවා the standards secret quality එකක් ඒගොල්ලෝ ගාව තියෙන. ඒකයි ඒක copy කරන්න බැරි. And also they with the competition they are having to position that. ඒ කියන්නේ අපි කියන්නේ මේ ස්ථානගත කිරීම කරන්න ඒගොල්ලෝ කරන ප්‍රධානම දේ තමයි මේ ඇඩ්වර්ටයිස්මන්ට්. හුඟක් විට මේ ඒගොල්ලෝ පාවිච්චි කරන ඇඩ්ස් පාවිච්චි කරන්නේ මේ හැපිනස්. තනියෙන් කවදාවත් කොකාකෝලා එකක් බොන ඇඩ්වර්ටයිස්මන්ට් පෙන්වන්නේ නැහැ. තව කාක් එක්ක හරි ෂෙයා කරගන්නවා, එක්ක වාඩි වෙලා ඉන්නවා. ඒ වගේ දේවල් තමයි පෙන්වන්නේ. එතකොට මේ පීපල්ස් බැංක් කියන එකත් ඒගොල්ලෝගේ කරා මේ සෙල්ෆ් බැංකින් කියන එක ඉන්ට්‍රොඩියුස් කිරීම තුලින්. right? ඒගොල්ලෝ අනික් අයට වඩා විශේෂ දෙයක් සපයනවා. සහ ඒගොල්ලෝ ගවර්න්මන්ට් එකේ බැංක් එකක් නිසා රාජ්‍ය ආරක්ෂාවක් තියෙනවා. මේ විශ්වාසෙත් එක්ක එයාලා මේ ටෙක්නොලොජි පැත්තෙන් ගත්තොත් ගවර්න්මන්ට් එකේ තියෙන හොඳම බැංක් එක කියලා පොසිෂන් වෙන්න වගේ තමයි ඒක කරන්නේ. and pizza hut ගත්තොත් එයාලට තියෙන්නේ pizza වෙනම කැටගරි එකක් KFC pizza hut ඒ වගේ ඒවට ගත්තොත් එයාලට තියෙන්නේ franchise. right? franchising ඒ කියන්නේ ඕන කෙනෙක්ට ඒගොල්ලෝ දෙනවා. හැබැයි they have to follow the standards. right? ඒගොල්ලන්ට ඒ standards follows කරන්න. එහෙම නැත්නම් ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. right? ඊට පස්සේ ලංකා සතස the budget කියන එක කන්සිඩර් කරලා පිරිවැය අවම වෙන ක්‍රමයක් තමයි ඒගොල්ලෝ කරන්නේ. හේතුව පිරිවැය අවම ප්‍රතිපත්තියේ ඉන්න එක තමයි ලංකා සතසට යහපත්ම දේ. හරි. එතකොට ඒගොල්ලෝ අරමුණු කරන්නේ මේ වගේ දේ. right? එතකොට අපි මේ තරඟකාරීත්ව මානය right competitive dimensions right කියන එක අපි කතා කරගෙන යනවා. එතකොට පිරිවැය හෝ මිල අඩුම වියදමකින් නිෂ්පාදනයක් සිදු කරන්නයි එහෙම නැත්නම් සේවාවක් ලබා දෙන්න. එතකොට කර්මාන්තයේම අඩුම මිල අපේ කියලා highlight කරන්න පුළුවන්. right? සාමාන්‍යයෙන් අඩු පිරිවැයක් මත පමණක් මිලදී ගන්න වෙළඳපොළ කොටසක්. right? මේක ඉලක්ක කොටසට සාර්ථකව තරම් කිරීමට අඩුම මිලක්. ඒ කියන්නේ අපි අඩුම මිල හොයන තැන් ඕන තරම් තියෙනවා. මොනවා හරි නිකන් මේ දවස්වල විශේෂයෙන් ගන්න ගියොත් එහෙම
පරණ ප්‍රයිස් එකට මුකුත් නැද්ද කියලා අපි ෂෙල්ෆ් වල බලනවා. right? those kind of practices are there. ඒක හරි වැදගත් මේ වගේ ව්‍යාපාරවල නිරත වෙලා ඉන්න. right? එතකොට මේකට උදාහරණයක් විදිහට ගත්තොත් ටාටා නැනෝ right? ඒගොල්ලෝගේ ටීම් එක තිබ්බේ මේ the cheapest car in the world කියලා. ඊට පස්සේ the car for everybody right? මිල අඩුම කාර් එක කියලා ඒ වගේ දේවල් වලින් තමයි මේක පොසිෂන් කරේ. සතොස කියන එක ගත්තා වගේම අපි ගන්න ඔය මේ සයිබර් සිස්ටම් එකක් සයිබර් කඩවල් කියන එකත් හැදිලා තියෙන පිරිවැය අවම ක්‍රමයක් විදිහට. අපි ගත්තොත් එහෙම ওই පිරිවැය අවම වෙන්නේ අපි දකින හෝටල් සුපිරි හෝටල් ඔය කියන දේවල් එක්ක වෙනස් වෙලා යන එක. ඊට පස්සේ අපි ගත්තොත් අපි ඇල්ටෝ කාර් එක ගන්නෙ cost effective එකක් විදිහට. ඊට පස්සේ සමහර වෙලාවට ගන්නවා ඒ කියන්නේ බෝඩින් තියෙනවා හොස්ටල් තියෙනවා. එතකොට ඒත් පිරිවැය අවම මේ වෙන එක අපි ගන්නවා පහසුකම් පැත්තේ. ඊට පස්සේ රේල්වේ එක ට්‍රේන් එකේ යන්න පුළුවන් ගමනක් නම් පිරිවැය අවම විදිහට යනවා. එතකොට ඔය වගේ ගොඩාක් තැන්වල මේ පිරිවැය අවම කියන එක කන්සිඩර් කරලා තියෙනවා. ඊළඟට මේ ගුණාත්මක භාවය කියන එක ගත්තොත් එහෙම විශිෂ්ට නිෂ්පාදනයක් සිදු කිරීම. ඔව් විශිෂ්ට සේවාවක්. ඒ කියන්නේ අනිත් අයට වඩා පිරිවැයට වඩා මේකෙදි ක්වොලිටි එක කියන එක තමයි කන්සිඩර් කරන්නේ. right? ගුණාත්මක භාවයේ අර්ථ දක්වන්නේ නිෂ්පාදනයක් හෝ සේවාවක ලක්ෂණ දෙකක්. නිර්මාණීය ගුණාත්මක භාවය නිෂ්පාදනීය හෝ සේවාවේ අඩංගු ඍජුවම වෙලට අදාළයි. ඊට පස්සේ ක්‍රියාවලි වල ගුණාත්මක භාවය process quality. හරි? එතකොට සමහර වෙලාවට ඒ භාණ්ඩය මේ භාණ්ඩයේ ක්වොලිටි එක හොඳයි. ඒක නිෂ්පාදනය කරන ක්‍රමවේදය හොඳයි. right? දැන් අපි ගත්තොත් එහෙම SLS වගේ ඒවා ISO වගේ කියලා තින් මේ හුඟක්කට මේ ක්‍රියාවලි ගුණාත්මක භාවයට භාණ්ඩයට නෙවෙයි. සමහර වෙලාවට භාණ්ඩයේ නිෂ්පාදනයේ ක්වොලිටි එක පිළිබඳවත් එහෙම සහතික ලබා දෙන්න. right? සමහර වලට ingredients patent rights තියෙන කැම જાති වුණත් තියෙනවා. එතකොට මේකේ ගුණාත්මක භාවය පිළිබඳව සැලකිලිමත් වෙලා තියෙන එක. right? උදාහරණ කීපයක් දෙන්න බලන්න මේ ගුණාත්මක භාවය පිළිබඳව සැලකිල්ල විශේෂයෙන් අපි අවධානය යොමු කරන දේවල් මොනවද කියලා. Yeah, especially focus the European vehicles, right? ඒක තමයි quality එක පැත්තෙන් ගත්තොත් හුඟක් විට European American ওই vehicles අපි focus වෙලා තියෙනවා. In a medium range we can consider the Toyota vehicles, Mazda and Japanese vehicles as well. Most cost effective way we can identify the Indian, Malaysian, those kind of vehicles, right? Genuine spare parts, yes, rather, and foods all too heavy, cost effective manner as well as අපි කියන්නේ මේ quality, right? හුඟක් විට 5 star 4 star hotels වල මේ quality එක කියන එක බලනවා. හැබැයි අපි cyber style එක ගත්තොත් ඒක cost effective. Medicines, right? And එතකොට මේකට ගත්තොත් අපි මේ කියන මේ brands එක අපිට ගන්න පුළුවන් මේ quality එක කියන එක සැලකිලිමත් වෙලා ගන්න පුළුවන්. right? එතකොට මේ ගුණාත්මක භාවය අර්ථ දක්වන නිෂ්පාදනයක් හෝ සේවාවක මං කිව්ව ලක්ෂණ දෙක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඒක මතක තියාගන්න. ඊළඟට බෙදා හැරීමේ වේගය. ওই දෙකටම වඩා වෙනස් බෙදා හරින්න ගත කරන වේගය පිළිබඳව සැලකිලිමත් වුණා. එතකොට ඒකත් සමහර විට මේ තරගකාරීත්වයේ මානයක්. ඒ කියන්නේ අනික් අයට වඩා ලොකු තරගයක් දෙන්න. මේ උදාහරණයක් තමයි Domino's introduce 30-minute delivery if not it's for free. right? ඒක නොමිලේම ලබා දෙනවා කියලා දුන්නා.
right? නිෂ්පාදිත සාධාරණන් හෝ සේවාව ඉක්මනින් ලබා දෙන. දැන් හිතන්නකෝ මේ ඔය DHL වගේ FedEx වගේ යාලා ලෝකේ ඕන තැනකට පැය 24න් යන්න පුළුවන් වගේ. ඒ වගේ දෙයක් කියනවා කියන්නේ ඒක බෙදා හැරීමේ වේගය. right? right? සමහර ඒවා තියෙනවා මේ 24 hour service. right? ඕනම තැනකට සිග්නල් තිබ්බ නැත තමන්ට අවශ්‍ය ඕන තැනකට යන්න පුළුවන් කියලා මේ දාලා තියෙනවා. මේක ඉතා වැදගත්. right. මේ වීඩියෝ එක පොඩ්ඩක් බලන්න. I'm Alex Berman, and you're watching Selling Breakdowns. Whenever you buy a complex piece of equipment, such as a TV or a car, do you ever wonder how exactly it all came together? Well, ever since the Industrial Revolution, that how has been a vital question for many businesses. Today we're going to look at how in post-war Japan, Toyota helped to create one of the smartest production systems that we have, named Just-in-Time. We'll look at how it works and how you can apply the philosophy and practices to many other areas of your business. After World War II, Japan faced some difficult problems. They didn't have a lot of cash, resources were scarce, and there wasn't a lot of free land to expand factories. However, Taiichi Ohno at Toyota managed to turn these problems into advantages by slowly creating the just-in-time system. The idea didn't come all at once, it's more that through the 50s and 60s, various changes were implemented and improved until the 70s, where the wider world began to realize the benefits and adopted a similar approach. So, what is just-in-time? The philosophy is to make the entire production system only work with what it needs and to minimize wait times between each stage. The biggest savings is normally around inventory. Before just-in-time, a company would keep a warehouse filled with the parts and raw materials it needed. When supplies were getting low, they'd reorder when they had just enough to keep going until the new delivery came. But Toyota realized, what if you just keep making that same order as soon as the next one arrives? That way, you never need to keep this stockpile of spare parts. The cost savings were huge since warehousing is seriously expensive. You need to pay for massive space, power, staff, security, and for all the parts that are just sitting there waiting, not making you money or adding value to your product. And this is the core of just-in-time. You look at each area of production and ask, is this adding value to the product? If it isn't, maybe there's a better way to do it. You cut everything down to its most efficient form with almost no room for error, which is where the risk in just-in-time lies. Toyota used Japan's relatively small size to its advantage. You could rely on suppliers delivering exactly on time because they only had to travel small distances. This is important because if you get problems with supply, it can shut down the whole system. But it's normally worth the risk because the savings are huge on inventory and staff costs. More than this, though, you're forced to create a working philosophy that there's no room for error. You don't have spare parts or spare time, so you have to make sure everything functions perfectly. Often, efficiency comes at the cost of quality, but not in this case. In just-in-time, you're forced into quality in order to be efficient. That's why it's applicable to many other areas of business. The best way to think about it is if we simplify everything to two approaches: just-in-time and just-in-case. With just-in-case, you're trying to minimize risk by always giving yourself a buffer. You'll carry extra stock so you can swap out faulty items. You'll overstaff certain areas because they've occasionally had too much work to deal with. You'll support a service that just a few customers ask for. With just-in-time, you don't simply cut these areas and cross your fingers that nothing bad happens. No, you work out how you can avoid them happening in the first place. Because this is money that's wasted unless a bad thing happens, you're effectively investing in mistakes. Better quality control means staff can trust the stock that they have so they don't need a backup. As for workloads, the only reason one department is hit by a workload that they can't handle is because there's not enough visibility between departments. If your sales team know the capacity of production and its current status, then they won't put in an order that can't be filled. And as for offering a service with limited customer appeal, well, maybe you cut it out completely, or you just find a way to merge it with other services so the resources it requires are absolutely minimal.
When done well, the just-in-time philosophy should be good for morale too, because the whole point of it is telling your staff, I'm trusting you to perform consistently. And I think most of us respond well to that kind of respect. Want to learn more about business theory and history? Be sure to like and subscribe to be notified of our next segment. right. මේකෙදි කතා වෙච්ච දේ අපි කෙටියෙන් කතා කරොත් එහෙම මේකෙදි කියන්නේ මේ just in time. ඒ කියන්නේ delivery method. ඒ කියන්නේ අපි කිව්වේ අර delivery speed එක කියලා. ඒකෙම තව පැතිකඩක් විදිහට. මේක නිකන් අපි ගත්තොත් එහෙම අපේ නිර්මාණශීලීත්වයත් එක්කම ගත්ත අපේ process එකේ තියෙන පහසුවත් එක්ක ගත් එකක් වෙන්න පුළුවන්. එතකොට අපේ ක්‍රියාකාරකම් වල පහසුවත් එක්ක. එතකොට මේකෙදි කියන්නේ මේ just in time කියන එක කොහොමද හැදුනේ සහ ඒක වටපිටාව කොයි වගේද කියලා. එතකොට මම මේ වගේ වීඩියෝස් ඔයාලට ෂෙයා කරන්නම්. ඔයාලට බලන්න පුළුවන්. එතකොට මේ just in time කියන එක වැදගත් වෙන්නේ මෙයාලා ඉන්වෙන්ටරිස් තියාගන්නේ නැහැ. ඒ කියන්නේ තොග රඳවා ගැනීම කරන්නේ නැහැ. එතකොට අවශ්‍ය වෙලාවට අවශ්‍ය සැපයුම්කරුවන් නියමිත වෙලාවට නියමිත විදිහට ලැබෙන්න සලස්සලා දීලා තියෙන එක තමයි මේ just in time කියලා කියන්නේ. එතකොට මේ just in time එක මේ අපිට පුළුවන් අපේ සැපයුම්කරුවන්ගේ ජාලයක් ඉතා යහපත් ලෙස හොඳ නෙට්වර්ක් එකක් මේන්ටේන් කරලා මේ just in time කියන එක ළඟා කරගන්න. ඒ වගේම තව එකක් තමයි මේ බාර දීමේ හා විශ්වසනීයත්වය. ඒ කියන්නේ નિયમિત වෙලාවට පොරොන්දු වන විදිහට નિયમિત ගුණත්වයෙන් අවශ්‍ය දේවල් ලබා දෙන එක. එතකොට සමහර වෙලාවට අපි හුඟක් විට ටිකක් පිරිවැය වැඩි. අපි වැඩේ ෂුවර් හොඳටම කරලා හොඳටම දෙන හින්දා සමහර අයට බාර දෙනවා. එතකොට එයාලගේ ලාභයවත් ගුණාත්මක භාවයක් නෙමෙයි. පැඩේ අනික් අය වගේම කරනවා. හැබැයි යහපත් විදිහට අවශ්‍ය වෙලාවට බාර දෙනවා. ඒ ෂුවර් එක නිසා අපි කරන දේවල් ගොඩක් තියෙනවා. ඊට පස්සේ ඉල්ලුමේ වෙනස් සමග කටයුතු කිරීම. එතකොට ඉල්ලුම අපි අඩු කරන්න කිව්වම මේ මාසේ අපිට මේ ගාණ දෙන්න කිව්වම හරි ප්‍රශ්නයක් නෑ. අපි ඒ ගාණ දෙන්න. අපිට මේ මාසේ ගොඩක් ඕන. right. එහෙමනම් අපි මේ විදිහට දෙන්න. එතකොට අපේ ආයතනයේ මේ ඉල්ලුම වෙනස් වීමට අවශ්‍ය විදිහට කටයුතු වෙනස් කරගන්න පුළුවන් ලොකු පිරිවැය වෙනසක් නැතුව. එතකොට අපිට ආයතනේ අපි බලනවා මේකේ ගුණාත්මක භාවයේද පිරිවැයම වීමද එහෙම නැත්නම් බෙදා හැරීමේ වේගයද right ඊට පස්සේ බාර දීමේ විශ්වසනීයත්වය ඉල්ලුම වෙනස් වීම සමග මේ කටයුතු කිරීමට හැකියාව. එතකොට ප්‍රශ්නයක් නැහැ කියනවා. හරි අපිට මේ විදිහට ලබා දෙන්න අපි කැමති ඔයාලත් එක්ක දිගටම වැඩ කරන්න. right ඊට පස්සේ මේ ඊළඟට අපි කතා කරොත් අපිට තියෙන එකක් තමයි මේ ඥානශීලී බව හා නිෂ්පාදන හඳුන්වා දීමේ වේගය. නව නිෂ්පාදන නිතර හඳුන්වලා දෙන ව්‍යාපාර තියෙනවා. right උදාහරණයක් දෙන්න බලන්න නව නිෂ්පාදන නිතරම හඳුන්වලා දෙන ව්‍යාපාර. ඒකට නම් අනිවාර්යයෙන්ම උදාහරණ ඔයාලා දන්නවා. මම මේ උදාහරණේ අහන්න හේතුව තමයි ඔයාලා අනිවාර්යයෙන්ම විභාගෙදි මේ ගැන ලියද්දි අනිවාර්ය ප්‍රශ්නයක් එනවා තමයි මේ ඒරියා එකකින්. ඒතකොට මේ ගැන උත්තර ලියද්දි සහ ඔයාලා දැනගෙන ඉන්න ඕන මේ විෂය ඉගෙන ගද්දි මේ වගේ ව්‍යාපාර. right ඉක්මනින්ම නව නිෂ්පාදන හඳුන්වා නිතරම හඳුන්වලා දෙන ව්‍යාපාර මොනවද? නව නිෂ්පාදන හඳුන්වා දීම වැඩිපුරම කරන එකක් තමයි මංචි මැලිබන් කම්පිටිටර්ස්ලා විදිහට. ඊට පස්සේ orange electrics right ඊට පස්සේ Toyota වල ඊට පස්සේ BMW ඒගොල්ලෝ කරනවා. ඊට පස්සේ තව ඔය වගේ ඒවා තියෙනවා ටිකක් ඔය මේ NASA එක වගේ ගත්තොත් ඒක ඊට පස්සේ විශේෂයෙන් ගත්තොත් කම්පියුටර් ඒවා ඊට පස්සේ softwares ඊට පස්සේ Facebook උනත් කාලෙන් කාලෙට මොන හරි profile pictures video profile pictures ඔය වගේ දේවල් අනිවාර්යයෙන්ම ඉන්ට්‍රොඩියුස් කරන්න ඕන හඳුන්වලා දෙන්න ඕන. එහෙම නැත්නම් ඒකේ වටිනාකමක්
මිනිස්සු අඳුරගන්නේ නැහැ. එතකොට ඕනම ව්‍යාපාරයක් මේ නව නිෂ්පාදන හරි නිෂ්පාදනයේ ගුණාත්මක භාවය හරි සමහරට ඒ නිෂ්පාදනයේ ඇපී වෙන්නේ. ඔයාලට මම කිව්වා සමහර වෙලාවට කොකා කෝලා වගේ බ්‍රෑන්ඩ් එකක් ගත්තොත් ඒක නව නිෂ්පාදනයක් විදිහට හඳුන්වලා දෙන්න විදිහක් නැහැ. හැබැයි මේ බ්‍රෑන්ඩ් එක ඒගොල්ලෝ අලුත් කරනවා. සමහර වෙලාවට බෝතල් ඉෂුව කරනවා. මේ එක එක කොමන් නේම්ස් වලින් පෙරේරා කියයි සිල්වා කියයි. රයිට් එතකොට ඒක ලොකු වැදගත්කමක් තියෙන එකක්. ඊළඟට ගත්තොත් තමයි මේ වෙනත් දේවල් විදිහට ගත්තොත් එහෙම පාරිභෝගික ආකර්ෂණයට වැදගත් දේවල්. රයිට් මේ තාක්ෂණික සම්බන්ධතා සඳහා සහාය. ඉක්මනින් වැඩ නිම කර දීම. අලවියෙන් පසු සේවා ලබා දීම. රයිට් ඔය කියන ටිකට ගත්තොත් තාක්ෂණික සම්බන්ධතා සහාය ඇති. ඔයාලට හොඳම හිතෙන ව්‍යාපාර මොනවද? දම්රෝ කොස්ට් ඉෆෙක්ටිව් විදිහට තාක්ෂණික සම්බන්ධතා සහාය දෙනවා සහ මේ විශේෂයෙන්ම සැලකිලිමත් මේ දෙයක් තමයි එයාගලා මේ තැනකින් තැනකට මාරු වෙද්දී ඇවිල්ලා ෆික්ස් කරද්දී සර්විස් පැත්තේ හොඳ දෙයක් කරනවා. සිංගර් එයාලත් එක එක ඉනෝවේෂන්ස් කරනවා සහ ඉනෝවේෂන්ස් කරන දේවල් ඒ කියන්නේ නව්‍යෝත්පාදනය කරනවා ඊට පස්සේ තාක්ෂණික සම්බන්ධතා උපදේශනය සහ විශේෂයෙන්ම තාක්ෂණය සම්බන්ධ කල්චර් එක. ඒ කියන්නේ දැන් ගුඟාක් ෆ්‍රිජ් බ්‍රෑන්ඩ්ස් ආවට ඉස්සර සිංගර් කියන බ්‍රෑන්ඩ් එක තමයි ටෙක්නිකල් ඒවා ගොඩක්ම ගෙවල් වල තිබ්බේ. ඊළඟට H&B ඉන්ෂුරන්ස් ඒගොල්ලෝ ඊට පස්සේ අපි ගත්තොත් ඔය සොෆ්ට් ලොජික් ආයි ඩයලොග් ටෙලිකොම් ටෙලිකොම්ලගේ විශේෂයෙන් සලකන්න ඕන මේ තාක්ෂණික සම්බන්ධ සහ ෆයිබර් ටෙක්නොලොජි ඒ වගේ දෙයක්. ඒ කියන්නේ ඒ ස්පීඩ් එක අනිත් කිසිම දෙයකට ළඟා කරගන්න බෑ. තාම දැනට තියෙන පහසුකම් එක්ක. එතකොට ඔය වගේ නිකමට හිතන්න හයිපොතටිකලි අපි නිකන් උපකල්පනයක් විදිහට හිතුවොත් අපිට ගෙදර ඉඳන් සියලුම දේවල් කරන්න පුළුවන්. දැන් හිතන්නකෝ work from home culture කියලා හැදලා තියෙනවා. ඒ කියන්නේ ගෙදර ඉඳන් මිනිස්සු වැඩ කරන්න පෙළඹිලා තියෙනවා. ඒකට ගෙදර ඉඳන් වැඩ කරන මිනිස්සුන්ට ඊට අදාළ පහසුකම් නිසි ලෙස ලබා දීමේ හැකියාවල තියෙනවා නම් එතකොට ඒකත් මේ ව්‍යාපාරයක විශේෂ හොඳ දෙයක් විදිහට අපිට සලකන්න පුළුවන්. ඊට පස්සේ ඉක්මනින් වැඩ නිම කර දීම. රයිට් ඕනම සංකීර්ණ ව්‍යාපෘතියක් පටගාලා ඉවර කරලා දෙනවා නම් ඒකත් අපිට මේ තරඟකාරීත්ව මානයක් විදිහට අඳුර ගන්න පුළුවන්. ඊට පස්සේ අලවියෙන් පසු සේවා මම අර කිව්වා වගේ දම්රෝල විශේෂයෙන් මේ වගේ සේවාවන් ලබා දෙනවා. ඊට පස්සේ සිංගර් වුණත් එහෙමයි. ඔය වගේ. ඊට පස්සේ අලවියෙන් පසු සේවා කියන එක අනිවාර්යයෙන්ම ඔය ටෙලිකොම් ඩයලොග් ඒ වගේ අපි මේ මොබයිල් ටෙලිකමියුනිකේෂන් සර්විස් ප්‍රොවයිඩර් ලැප්ටොප්ස් ඒගොල්ලෝ වොරන්ටි ක්ලේම් කරනවාද අවශ්‍ය විදිහට ලබා දෙනවාද? ඒතර ඔය කියන හැම දෙයක්ම අපි බලාපොරොත්තු වෙනවා. හරි? ඊළඟට ඕකටම අදාළ දෙයක් තමයි පාරිසරික මේ වෙනත් නිෂ්පාදන සඳහා අතිරේක නිර්ණය. පාරිභෝගික ආකර්ෂණයට වැඩි වෙන පාරිසරික බලපෑම. මේ මානේදී කාබන් ඩයොක්සයිඩ් විමෝචනය ඇති නොවන පාරිසරයේ හිතකාමී. right? දැන් ඔයාලට මතක ඇති කාලයක් ආවා මේ ඉලෙක්ට්‍රික් වෙහිකල් වලට. දැන් උනත් තියෙනවා. ඉලෙක්ට්‍රික් වෙහිකල් වලට තියෙන ඉල්ලුම. සෝලර් පවර් වලට තියෙන ඉල්ලුම. right? එතකොට මේ සෝලර් පවර් සූර්ය බල තාක්ෂණය කියන එක වර්තමානයේ කතා වෙච්ච ඉතා වැදගත් ක්ෂේත්‍රයක්. ඒකට ඇත්තටම ගත්තොත් අපිට පුළුවන් ගෙදරම අපිට අවශ්‍ය බලාගාරය අපිම හදාගන්න. අපිම අපේ බලාගාරයේ හිමිකාරය වෙන්න. රයිට්? එතකොට කාට නේද කරන්ට් එක අපිට තියනවා කියලා සැටිස් වෙන්න පුළුවන්. සහ ඒක ලොකු සේවයක් වෙනවා පරිසර හිතකාමී විදියට ගත්තොත් එහෙම රටකට. ඊට පස්සේ සාමාන්‍යයෙන් තව මානයන් තියෙනවා වර්ණ, ප්‍රමාණ, බර, පිළිසැකසුම්. දැන් සමහරට මේ ඔයාලා දැකලා ඇති ඔය කෑම වගේ දේවල් මේව කරන ආයතනවල දැන් විශේෂයෙන් ගත්තොත් ඒක නිකන් උස
උස බර්ගර් එකක් විකුණන ඒවා තියෙනවා. සමහරු ගෙනෙල්ල සවලෙන් කෑම දානවා. අන්න ඒවා අයිකනික් වෙනවා. ඒ කියන්නේ මිනිස්සු ඒ වගේ දේවල් වලට ආකර්ෂණය වීම වැඩි වෙනවා. රයිට්. ඊට පස්සේ සමහරු YouTube channel කරන අය එහෙම දාලා තියෙන සමහර මේ ආයතන. ඒ වගේ මිල ගත්තොත් අධිකයි. ඊට පස්සේ සමහරට ඔයාලට ගියොත් තේරෙයි හොඳ සර්විස් එකක් නැහැ. සමහර විට ඒ අයිතිකාරයා වගේම ඒ කියන්නේ ඒ වගේ හිතන් ඉන්නවා පාරිභෝගිකයට සමහරට සලකන්නේ නැහැ. මෙයාලා ඇවිත් තියෙන්නේ මේකට අපි උදව් කරන්න ඕනේ නැහැ වගේ මෙන්ටැලිටි එකකින් ඉන්නවා. ඒක ඔයාලට ගියාම තේරෙයි සමහරට. හැබැයි ඒ වටිනාකම මේගොල්ලෝ අරන් තියෙන්නේ අර සෝෂල් මීඩියා එකේ ඉන්න දේත් එක්ක. සමහරට ඊට වඩා හොඳට සයිබර් කඩවල් වල හොඳට තියෙනවා. හොඳ සේවාවක් තියෙනවා. හොඳ ආකර්ෂණයක් තියෙනවා. ඒක ඉතා වැදගත්. හරි. එතකොට ඔව තමයි මේ තරඟකාරීත්ව මානයන් විදිහට අපි කතා කරොත් තියෙන්නේ. ඊට පස්සේ ස්වයං අධ්‍යයනය කරන්න. ඔයාලට ස්වයං අධ්‍යයනය කරන්න මෙන්න මේ විදිහට දාලා තියෙනවා. එතකොට ඔයා උපාය මාර්ගයක් තෝරද්දී සැලකිලිමත් විය යුතු දේවල් ලිස්ට් එකක් ඔයාලට ලබා දීලා තියෙනවා. පොඩි වෙලාවක් අරන් කියව ගන්න මේකේ
මේකෙන් අපි විශේෂයෙන් කතා කරන්නේ උපාය මාර්ගයක් ගොඩනගන්නදී අපි සැලකිලිමත් වෙන කාරණා පිළිබඳව ඉලක්කගත පාරිභෝගිකයා කවුද? රයිට්? ඒ වගේම ඒ කියන්නේ පාරිභෝගිකයා කොයි වගේ කෙනෙක්ද? එතකොට මෙයා අපේ ගුණාත්මක භාවය පිළිබඳ අවධානය යොමු කරන කෙනෙක්ද? නැත්නම් මිල අවම වීම අරමුණු කරන කෙනෙක්ද? ඒ වගේ. ඊට පස්සේ සමාගම මුහුණ දෙන විශාලතම අභියෝග මොනවද? එතකොට මොන වගේ අභියෝග? දැන් ඉලක්කගත පාරිභෝගිකයා කිව්වොත් අපි සයිබර් කඩේක පොත්තු දානවා නම් අපේ පාරිභෝගිකයා වෙන්නේ cost effective කෙනෙක්. පාරිභෝගිකයා මිල. හැබැයි අපි AC facilities දාලා හොඳ වාහන පාකින් එකක් දාලා හොඳ විවිධ වර්ගයේ ඒවා දානවා නම් අපිට cost effective නෙවෙයි අපි differentiation. ඒ කියන්නේ අනික් අයට වඩා වෙනස් ගුණාත්මක භාණ්ඩයක් අලෙවි කරන්න පුළුවන්. ඊට පස්සේ සමාගම මුහුණ දෙන විශාලතම අභියෝග මොනවද? එතකොට අපිට තියෙන මොන වගේ අභියෝගද? challenges ද? ඒ කියන්නේ අපිට පාරිභෝගිකයා ඉල්ලන දේ පිළිබඳව නවෝත්පාදනය කරන එකද? ඒ වගේ තියෙන වත්මන් නිෂ්පාදන වැඩි දියුණු කළ හැකි කෙසේද? දැන් තියෙන එක මොන වගේ දෙයක්ද කරන්න? කියන්නේ පිරිවැය අවම වෙන එකක්ද? ගුණාත්මක භාවය වැඩි වෙන එකක්ද? දෙකමද? අතරමැදද? මේ සියල්ල සැලකිලිමත් වෙන්න. එතකොට දැන් තියෙන තැනට ආවේ කොහොමද? ඊට පස්සේ ඒ වගේම අපිට අනාගතේ යන්න ඕනේ කියන මාකට් ලීඩර් වෙන්න නම් කොස්ට් එක පැත්තෙන්ද යන්න ඕන. එහෙම නැත්නම් ගුණාත්මක භාවය පැත්තෙන්ද. එතකොට ගුණාත්මක භාවය නම් හුඟක් විට ඔය පේටන්ට් රයිට්ස් වගේ දේවල් තියෙනවා වෙන්න පුළුවන්. එතකොට ඒක ලාභදායී වැඩි වෙන ඈ උපාය මාර්ගික අවිනිශ්චිතතාවයක් තියෙනවද? ඊට පස්සේ මේ ප්‍රගතිය මනින්නේ අපේ රිසර්ච් මනින්නේ මොන වගේ? රයිට් ඊට පස්සේ සේවකයන් එකිනෙකාට උපකාර කිරීමට කැප වෙලා ඉන්නද? කියන ආයතනය ඇතුලේ කල්චර් එකත් අපි ඇනලයිස් කරලා බලන්න ඕනේ. ඒකත් විශ්ලේෂණය කිරීම ඉතාම වැදගත්. කොහොමද ඒගොල්ලොන්ව මොටිවේට් කරන්නේ? ඒ කියන්නේ යම් කිසි දෙයකට පොළඹවන්නේ කොහොමද? එයාලගේ වැඩි දියුණු කරන්නේ කොයි විදිහටද? ඊට පස්සේ ආයතනයේ හිමිකරුවන්ට අපි සලකන්නේ කොයි ආකාරයකද? එයාලා වැඩිපුරම ලාභය ඉල්ලනවා නම් අපිට කොහොමද එතෙන් යන්න පුළුවන්? රයිට් ඊට පස්සේ දිගුකාලීන පැවැත්ම පිළිබඳව අවධානය යොමු කරනවා නම් එතකොට ලාභය කියන දේ අපිට පොඩි පෝෂන් එකක් වෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අවුරුදු 100 ගාණක් පරණ බ්‍රෑන්ඩ් එකක් විදිහට අපි කියන කොකාකෝලා. එතකොට මේ කොකාකෝලා වල ගුණාත්මක භාවය කොහොමද රැඳිලා තියෙන්නේ? ගුණාත්මක භාවය යහපත් ආකාරයෙන් පවත්වාගෙන යන්නේ කොහොමද? සහ ඒ අවුරුදු 117ක් එක තියන් ඉන්නවා නම් ඒකට ශක්තියක් වෙලා තියෙන්නේ මොකක්ද? එතකොට මේ වගේ දේවල් අපි සැලකිලිමත් විය යුතුයි. රයිට්? එතකොට ඕක තමයි අපිට කතා කරන්න තියෙන්නේ මේ ගත්තොත් එහෙම මේ ව්‍යාපාර උපාය මාර්ග කියන දේත් එක්ක. රයිට්? ඕකේ. හරි. ඔයාලට
Welcome to another video on operations management. We will discuss what is meant by operations strategy. In this video, we will try to keep it as simple as possible by discussing the perspectives used in formulating strategies for the operations of organizations. Without further ado, let's get into it. Before going into this, it is important that we understand the meaning of strategy. Interestingly, the term strategy is not that easy to define. The word itself originates from the Greek metaphor, strategos, meaning, to lead an army. Although strategy has its origins in warfare, strategy in business is defined in a similar way, which requires leading or directing a business. Setting business strategy involves setting long-term broad objectives towards an overall goal and planning the path to achieve this. The emphasis here is on the word, long-term. Many confuse day-to-day activities of running the business for strategy, which is wrong. Day-to-day business activities are referred to as operational activities as they are short-term. As for strategy, this is long-term and are more concerned with operations. Now, let's define operations strategy. Operations strategy is defined as the planning or the positioning of the organization relative to its environment, and moving the organization closer to its long-term goals. This requires series of strategic decisions for setting the role and objectives for the activities within the operations of the organization. How operations strategy is viewed depends on the perspectives. According to operations management scholars, the perspective of operations strategy could be from a top-down perspective, that is, the goal of the entire business organization or what the organization aims to achieve with its operations. It could also be from a bottom-up perspective, which requires building operations strategy cumulatively from the operational activities. In other words, what is the operations expected to achieve? There is also the inside-out or the resource perspective. This is where the capabilities of the organization's operations are exploited while taking into consideration possible constraints, and the market perspective, where the market, our customer requirements, shapes the organization's operations strategy and its operational activities. These are the four main perspectives to consider when developing an operations strategy. To make it easier to understand operations strategy, we will only consider the top-down and bottom-up perspectives in this video. It is worth noting that the identified four perspectives do not independently give the complete picture on operations strategy. The top-down perspective. This is the orthodox view of operations strategy. The organization's strategic objectives funnels down from the top management team to the strategic business units or managers who are responsible for the business operations. This perspective is largely influenced by the business environment. The top-down strategy guides the organization on how to position itself in the business environment in relation to its customers, the market, and its competitors. The bottom-up perspective. This perspective requires consultation with the strategic business units within the organization, and managers working within these units. This consultation will inform the top management team the constraints and capabilities of the organization's day-to-day operations and enable them to develop strategies by taking into consideration the organization's strengths and weaknesses. Where the top-down and bottom-up perspectives may be seen as opposites as illustrated in the diagram, it is worth noting that this is not the case. Both perspectives of operations management can be seen as mutually reinforcing. This is because the strategies developed at the top level must align with the day-to-day operations of the organization for it to succeed. Let's take an example. The top management team in a business organization has designed a strategy to substantially build its profitability so as to increase market share or dominance in the long run. This is a top-down perspective to its operations strategy. The top management team needs to align this strategic objectives with the operations of the organization, that is, the day-to-day running of the business. They need to consult with the lower-level management responsible with the operational activities on how to achieve this overall objective. Following the consultation, this might require that the business expand and invest in extra capacity, such as establishing branches, equipment and labor in all parts of its market to offer relatively fast delivery in order to achieve this overall long-term objective.
This is how the top-down and bottom-up perspectives mutually reinforce the overall operations strategy of the organization. There is no point in setting long-term objectives beyond the capabilities of the operations. To be aware of the organization's capabilities and constraints, consultations must happen from the bottom to the top. This then may lead to the review of the long-term objectives or increasing of operations capacity to accommodate these objectives. In sum, when defining an organization's operations strategy, the organization needs to consider the following questions. 1. What is the long-term goal? 2. Is the operations capability able to achieve this? And 3. What resources are needed to achieve these long-term objectives? There are other things that needs to be considered when formulating strategy. Do you remember our diagram? We also need to consider the role of the market when developing operations strategy and from the inside out, that is, the resource constraints and capabilities. These we will discuss in the next video. Thank you for watching and see you in the second part of this video.